ආයිබෝවන් කුක්විතස් YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කතරමුරංග මැල්ලුම ටිකක් වෙනස් විදියකට ටෙම්පරාදු කරලා හදාගන්න හැටි තමයි කියලා දෙන්නේ. ඉතින් මේ විදියට හැදුවාම ගොඩාක් රසයි. ඔයාලට බත් පුලකට උනත් මේ විදියට හදලා පිළියෙල කරගන්න පුළුවන්. ඉතින් බලමු කොහොමද හදන්නේ කියලා. මේකට කතරමුරංග කොළ ටික සූරලා හොඳට හොදලා අරගෙන මේ වගේ ලොකුවට කපා ගන්න. හීනියට ලියා ගන්න එපා. ඊළඟට ඕනි වෙනවා රතු ලුණු, අමු මිරිස් සහ රම්ප කරපිච්ච ටිකක්. ඒ වගේම මම පොල් කෝප්ප භාගයක් කරන් තියෙනවා. ඊළඟට උම්බලකට මේසෙන් දෙකමාරක් මම අරන් තියෙනවා. ඒ වගේම කෑලි මිරිස් තේ හැන්දක්, රසාණු වලුණු සහ පොල් තෙල් මේසෙන් දෙකමාරක් ඕනි වෙනවා. මේ ටෙම්පරාදු හදා ගන්න. මුලින්ම pan එකක් ටිපේ තියලා මම ඒකට පොල් තෙල් මේසෙන් දෙකමාරක් එකතු කර ගන්නවා. මේ වගේ තේ ටික හැමතැනටම යන්න දාගන්න. ඊළඟට මම ඒකට කපාගත්ත රතු ලුණු, අමු මිරිස්, රම්ප කරපිංචි ටික එකතු කර ගන්නවා. ඔයාලා රතු ලුණු තියෙනවා නම් ගන්න. එතකොට තවත් ගොඩක් රසයි. දැන් මම ඒකට කෑලි මිරිස් ටිකයි උම්බල කඩේ ටිකයි එකතු කර ගන්නවා. මම මෙතනදී උම්බල කඩේ ටිකක් වංගෙඩි කොටලා අරගත්තේ ටිකක් පොඩි වෙන්න. එතකොට මැල්ලුම ගොඩක් රසයි. ඊළඟට ලුණු ටිකක් ඉහගෙන මම මේ විදිහට කලවම් කර ගන්නවා. දැන් මම ඒ ටික උඩට කතරමුරුංග කොළ ටික මේ වගේ දා ගන්නවා. දැන් මම කොළ ටික උඩට ලුණු ටිකක් ඉහ ගන්නවා. ගොඩාක් එකතු කර ගන්න එපා. කොළ ටික මැලෙව්වහම ප්‍රමාණයෙන් පොඩ්ඩයි වෙන්නේ. ඊළඟට ඒක උඩට පොල් ටික එකතු කර ගන්න. දැන් මේ විදිහට එකතු කළා මම තප්පර 15ක් විතර තියාගෙන ඊළඟට තමයි කලවම් කරගන්නේ. ඉතින් මේක පියනවහන්න අවශ්‍ය නැහැ. ලිපේ කින්දර පොඩ්ඩක් වැඩි කරගෙන විනාඩි දෙකක් විතර කොළ ටික මලව ගන්න. දැන් අපිට අවශ්‍ය ප්‍රමාණයට කොළ ටික මැලවිලා තියෙන්නේ. දැන් අපි ලිපෙන් බාගෙන වෙන වාජනයකට මේක මාරු කරගමු. ඉතින් ඔයාලට පේනවා ඇති ලස්සන පාටට කතරමුරංග මැල්ලුම තියෙනවා. ඉතින් මේ වගේ හදාගත්තම ගොඩක් රසයි. තෙල් වලින් ටෙම්පරාදු කරගෙන ඔයාලත් හදලා බලන්න. කතරමුරංග කියන්නේ ගොඩාක් පෝෂක ගුණයෙන් ඉහළ පලා වර්ගයක්. ඉතින් එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.